අයිබෝවන් අද අපි පැමිණලා තියෙනවා අලුත් තැනකට. සත්ත්ව පාලනය සංවර්ධනය කිරීම සඳහා ශ්‍රී ලංකාව තුළ ගෙන යන වැඩපිළිවෙලේ එක් අංගයක් මේ ඇග්‍රිලින්ක් ආයතනය මගින් විවිධ සත්ත්ව වර්ග දැනට ගොවිපළවල් හැටියට පවත්වාගෙන යන අයගේ ගොවිපළවල් වලට අපි ගිහිල්ලා ඕන් කරගෙන යන ආකාරය පිළිබඳව ඔබට අලුත් වීඩියෝ වැඩසටහන ඉදිරිපත් කරනවා. අද දවසේ අපි ඇවිල්ලා තියෙන විශේෂ ස්ථානයකට. ඒ තමයි දුම්මල සූරියේ ගුණවර්ධන මහතාට අයත් එළුවා ගොවිපළට. එළුවා ගොවිපළේ විශේෂය තමයි ඒ සතුන්ට ආවේනික නියම ලක්ෂණ දැනගන්න පුළුවන් සත්ත්ව වර්ග ගුණවර්ධන මහතාගේ එළුවා ගොවිපළේ ඇති කරනවා. ඒ සතුන්ට නියම ආකාරයට ආහාර, ජලය, ඉඩ පහසුකම්, සනීප සෞඛ්‍ය, ඒ වගේම පාලනය, නියම පාලනයක් එතුමා විසින් ලබා දෙනවා. ඒ ලබා දීම නිසා ඒ එළු ගොවිපළේ නිෂ්පාදන ඵලදායීතාවය ඉතාම සාර්ථකයි. දැන් අද දවස තුල මම හිතුවා ගුණවර්ධන මහතා විසින් ඔහු ගෙන යන වැඩපිළිවෙල කුමක්ද කියලා ඕගොල්ලන්ට වීඩියෝ දර්ශනය මගින් ඉදිරිපත් කරන්න. මම හිතනවා ඒක ගොඩාක් සාර්ථකයි. කොහොමද කරන්නේ, ප්‍රායෝගිකව කොහොමද කරන්නේ, තියෙන ගැටලු මොනවද, මේ ලංකාවේ මේක දීප ව්‍යාප්තව ගොවි මහතුන්ට කරගෙන යන්න බැරුව තියෙන ගැටලු මොනවද කියලා ගුණවර්ධන මහත්මයා අද ඔයගලන්ට ඉදිරිපත් කරනවා. අපිට අවශ්‍ය ඉච්චරයි. හොඳයි බොහොම ස්තුතියි. එන්න රැඳෙන්න අපි සමග. ඇග්‍රිලින්ක්. ඔගොල්ලන්ට මම කියනවා මේ එළුවා ගොවිපළ සාර්ථකව කරගෙන යන ගුණවර්ධන මහතාව අද ඔබ වෙත ඉදිරිපත් කරනවා. එතුමා විසින් මේ ගොවිපළ සාර්ථකව කරගෙන යන්නේ කොහොමද කියන පණිවිඩය ඔබට අද දෙනවා කියලා. මම ගුණවර්ධන මහතාව දැන් මෙතනදී ඔබට හඳුන්වා දෙන්නම්. එතුමාගෙන් අපි අහමු ඔබට දෙන්න පුළුවන් පණිවිඩය මොකක්ද කියන එක. ගුණවර්ධන මහතා අපිට කියන්න ඔබතුමා මේ කරන ව්‍යාපාරයේදී එලිච්චිය අපි මූලිකව අහමු එලිච්චියකගේ ගැප් කාලය. ඒතකොට එලිච්චියකගේ ගැප් කාලයේදී ඔබතුමා මේ සත්තුන්ට කොයි ආකාරයකටද සලකන්නේ කියලා අපිට මේ ගොවි මහත්තුන්ට පොඩි පණිවිඩයක් දෙන්න. ඒගොල්ලන් සාමාන්‍යයෙන් මාස 5ක් යනවා පැටව දාන්න. මම ක්‍රොස් කරන්නේ එලිච්චියක් අවුරුද්දක් වුණාම. මේ නැත්තම් පොඩි වැඩි. නැත්තම් බර දාන්නට ඇවිල්ලාකට ආවොත්. මේ කෑම බොහොම ඉම්පෝර්ටන්ට්. මම දෙනවා උදේට සොයා පොතුයි, පරිප්පු පොතුයි, පුන්නක්කුයි කවලම් කරලා ඒකට දානවා විටමින් ಜಾති 4ක්. ෆර්ටිජන් කියලා එකක් දානවා, තව ඇමිනෝල් දානවා, පෙකියුට්‍රින් දානවා, බෙස්මින් ගෝල් කියලා දානවා. හැම එකකටම තේ හැන්ද දෙහ හැන්ද දානවා. තේ හැන්ද කියන්නේ ග්‍රෑම් අර ඇමිනෝල් වල තියෙන හැන්දෙක් දානවා. ඇමිනෝල් ඒක ග්‍රෑම් 35 විතර. ඔව් කිරි ගන්න උන්ට ඇමිනෝල් දෙකක් දෙනවා. ඒක උදේට දෙනවා. අයි දවල් 11ට විතර CO3 තියෙනවා. ඒක කපලා දෙනවා. අයි හැන්දෑවේ 4ට විතර ආපහු උදේ දෙන එකම දෙනවා. හැබැයි මේ විටමින්ස් දාන්නේ නැහැ ඒකට. දවසට එකපාරයි දෙන්නේ විටමින්. උදේට විතරයි දෙන්නේ. ඔක්කොම එකපාරට දාන්නේ. තව මිනරල් බ්ලොක්ස් තියෙනවා හැම කොටුවෙම එල්ලලා. පිරිමි සත්තුන්ට මිනරල් බ්ලොක්ස් දෙන්නේ නැහැ. හැබැයි ගෑනු සත්තුන්ට තියෙනවා. ඒක දැන් ඔබතුමා කිව්වා මාස 5ක් ගැප් කාලය. එතකොට මේ ගැප් කාලයේදී මේ විවිධ සැලකීම නිසා එළි පැටියෙක් ඉපදිද්දී කිලෝ කීයක වගේ බරක් ඒක වෙනස් වෙනවා සතාගෙන් සතාට. දැන් මගේ ජම්නපාරි දැන් මෙතන ඉන්න පිරිමි සතා මාස 4මාරයි. උගේ කන් තියෙනවා අඟල් 21ක් දිගයි. කිලෝ 39ක් බරයි. මේ දර්ශන තලවලින් මේ ගොවිපළ තුලදී ඕගොල්ලන්ට දකින්නට පුළුවන් දෙයක් තමයි මේ සත්තුන්ට නිසි පෝෂණයක් නිසි කාලයට ලබා දීම. ගොඩාක් වෙලාවට අපි දැනගලා තියෙන දෙයක් තමයි
පුංචි කාලේ සත්තුන්ගේ වර්ධනය වෙන ශෛල කිරිශිරා ඊගාවට කිරි බුරුළු වර්ධනය වෙන කාලයක් තියෙනවා. ඒ වර්ධනය වෙන කාලෙදී ඒ සත්තුන්ට නිසි පෝෂණයක් ලැබුණේ නැත්නම් ඒ ශෛලවල වර්ධනය නැති වෙලා නිෂ්පාදනය කරන්න බැරි තත්ත්වයක් ඇති වෙනවා. සත්තු කෙට්ටු වෙනවා. කිරිශිරා නැහැ. කිරි නහල හැදිලා නැහැ. කිරි බුරුල්ල හරියට වර්ධනය වෙලා නැහැ. ඒතකොට නිෂ්පාදනය අඩු වෙනවනේ. දැන් මෙතනදී පේනවා පැහැදිලිවම මේ ගොවිපළ තුල මේ සත්තුන්ට හොඳ පෝෂණයක් දෙනවා. තනකොළ ඇති තරම් දෙනවා. තනකොළ චොප් කරලා දෙන්නේ. එතකොට මාස 4කදී කිලෝ 40ක් අරගෙන තියෙනවා. මාස 4ක. එතකොට කන් අඟල් 22ක් දිගට ඇවිල්ලා තියෙනවා. ජම්ලපාරිගේ සානනුත් එමය. සානුන් හරිම ලස්සනයි. බලන්නත් ලස්සනයි. එතකොට එතනදී ඒ පොඩි කාලේ වර්ධනය වීම බලපාලා තියෙනවා කිරි නිෂ්පාදනයේට. අපි වෙලා තියෙන අපි ගම්වල හදද්දී පුංචි කාලේ වර්ධනය වෙන කාලේ මේ සත්තුන්ට වර්ධනය මදි වෙනවා. එතකොට වර්ධනය මදි වෙන්න හේතුව නිසා තමයි කිරි නිෂ්පාදනය අපි අඩු වෙන්නේ. අන්න ඒක තමයි අපි කල්පනා කරන්න ඕන. ඊළඟට අපි ඕගොල්ලන්ට පෙන්වන්න යන්නේ එලිච්චිය පැටියෙක් දැම්මට පස්සේ ඒ පැටිය කිරි වරන්නේ කොච්චර කාලෙකින්ද? ඒ පැටියට කිරි කොහොමද දෙන්න ඕන? මෙන්න මේක අපි ප්‍රායෝගිකව ඕගොල්ලන්ට පණිවිඩයක් දෙන්න ගුණවර්ධන මහතාට මම කියනවා පොඩි පැහැදිලි කිරීමක් කරන්න කියලා. දැන් මගේ සත්තු පැටව ගැහුවාම ඉන්නවා තියෙනවා ඇතුලේ පෙට්ටි වාගයක්. ඒකේ දාලා පැටව ගැහුවා පොඩි කාලේ ඉඳලම බෝතලෙන් පුරුදු කරන්න බෝතලෙන් දෙන්න පුරුදු කරනවා. ඊට පස්සේ අම්මත් එක්ක දානවා. අම්මත් එක්කත් දාලා සානාන්ලගේ කිරි දෙනවා. මාස 4 වෙනකල් කිරි බොනවා. පැටව. ගම්නපාරි සත්තු හොඳටම හැදෙන්නේ සානාන්ලගේ කිරි දීලා. මගේ සානාන්ල 3 දෙනාගෙන් දවසකට ගන්නවා ලීටර් 12ක්. ඒ 12ම පැටව බොනවා. බෝතල් වලින් බොනවා. ඔව් බෝතල් වලින් අර සිලිකන් මම ගෙනල්ලා තියෙනවා ඒකෙන් පීලා දෙනවා. දැන් ගොඩක් වෙලාවට මේම ජනප්‍රවාදේ තියෙනවා පැටියේ අම්මත් එක්ක මාස 4ක් ඉන්න ඕන ඒ කාලෙදි වීම කරන්න ඕන එකක් අම්මව සර්ව් කරන්න දෙන්න නැහැ කියලා. ඒ ගැන ඔබතුමා ගැන මම සාමාන්‍යයෙන් සර්ව් කරන්නේ once a year. ඒකින්ද ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද දැන් මුංග සර්ව් කරන්න පුළුවන් පැටිය මාස 3කට පණුවන්ට දීලා අපව සර්ව් කරන්න පුළුවන්. මම එහෙම කරන්නේ නැහැ. නැත්නම් ලොකු සත්තු සවුත් වෙලා යනවා. ඉතින් මම සාමාන්‍යයෙන් කරන්නේ අවුරුද්දකට එකපාර එක පැටව මුරයි දාන්නේ. එතකොට මේ පැටව කලේ දාන්නේ දෙන්න ට්වින්ස්ලා ඉපදිනවද නැත්නම් සිංගල් බර්ඩ්ස් සාමාන්‍ය? ඒක වෙනස් වෙනවා. ට්වින්ස්, ට්‍රිප්ලට්ස්, සිංගල්. දැන් හුඟක් වෙලාවට පළවෙනි පාර දාන්නේ වුණනම් සිංගල්ස්. ඔව් එතකොට දැන් සර්ව් කරන්න කලින් මේගොල්ලන්ට අපි සාමාන්‍ය සත්ත්ව පාලනයේදී කියනවා ෆ්ලෂින් අප් කරනවා කියලා. ඒක ෆ්ලෂින් අප් කරනවා කියන්නේ පිරිමි සතාට ඉන්ට්‍රොඩියුස් කරන්න කලින් මේ ගෑනු සතාට හොඳට පෝෂණයක් දෙනවා. ඒක කරනවා. ඒක කරනවා. ඒකෝර ඒක කිරීම මගින් පැටව් දෙන්න ඉපදෙන 3 දෙනා ඉපදෙන එකේ උත්තේජනයක් කරන්න පුළුවන් කියලා තමයි අපි සාමාන්‍යයෙන් මේකේ මේ පොතපතේ සඳහන් වෙන්නේ. ජනප්‍රවාදෙත් ඒක සඳහන් වෙනවා. තව ඔබතුමාගෙන් මට දැනගන්න ලැබුණා ගෑනු සත්තු ඉපදීමේ ප්‍රතිශතය වැඩි කරගන්න පුළුවන් හීට් එකේ අගභාගයේදී ක්‍රොස් කරෙව්වා. මම ඒක එක්ස්පෙරිමන්ට් කරලා තියෙනවා. ඒක වැඩ කරනවා. මගේ 70%ක් එන්නේ ගෑනු සත්තු. මොකද මම හීට් සයිකල් එකේ දැන් සාමාන්‍යයෙන් පෙලක් මේගොල්ලන් පොතේ හැටියට තියෙන්නේ දවසින් ඉවරයි. ඔව්. දැන් පෙලක් වෙලාවට දෙවනි දවසටත් යනවා. ඔව්. මම අර මුලදී හීට් එක දැක්කහම ක්‍රොස් කරන්න දාන්නේ නැහැ. අන්තිම ඉවර වෙන්න ලං වෙලා තමයි දාන්නේ. ඒක මිස් වුණත් කමක් නැහැ අනිත් පාර දාන්න පුළුවන්. ඒක මිනිස්සු උගක් කරන්නේ මිස් වුණොත් මිස් වෙන්න දෙන්නේ නැහැ කොහොම හරි දානවා. අර ඒගොල්ලන්ට ආදායම හොයාගන්න. මම ඒක බලන්නේ නැහැ. මම chance එකක් අරගෙන ගොවිතැනි ගොඩක් වෙලාවට පිරිමි සත්තු ඉපදෙන එක අඩුයිද මේ හුඟක් අඩුයි. ක්‍රමේ නිසා 70%ක් විතර ගෑනු සත්තු වෙනවා. ඒක ඇත්තටම ගොඩක් හොඳ පණිවිඩයක් ගොවිමහත් අපි ලබා ඒක chance එකක්. ඒක දැන් මෙයාගේ මේ අම්මයි පැටියයි මේකේ ආගේ දෙන්නෙක් හිටියා. එකෙක් පිරිමි පැටියෙක් එකෙක් ගෑනු පැටියෙක්. එහෙම වෙන්න පුළුවන්. ඒකේ ලක් බයි chance වගේ තමයි. chance එකක් ඒක. හැබැයි ගෑනු සත්තු එන එක වැඩි. මගේ එක්ස්පීරියන්ස් එක. ගොවිපලේ ඕගලන්ට බලා ගන්න පුළුවන් පිරිසිදුකම ඉතාම හොඳ තත්ත්වයේ තියෙනවා. එළු ගාල යට
එළුවන්ගේ අපද්‍රව්‍ය එකතු වෙන්න තියන්නේ. දිනපතා මේක සුද්ධ කරනවා. සුද්ධ කරලා කාණු පද්ධතියත් සුද්ධ කරලා කෙළවරේ තියෙනවා කාණු වලින් වතුර අපද්‍රව්‍ය එකතු වෙලා බැහැර වෙලා එකතු වෙන තැනක්. ඒක වහලා තියෙන. එතකොට දුර්ගන්ධයක් එන්නේ නැහැ. මැස්සෝ බෝ වෙන්නේ නැහැ. එතකොට දවස් දෙකකට සැරයක් මේකට කුණුවලු ගහනවා. එතකොට කුණුවලු ගැසීම නිසා ඇමෝනියා තත්වයක් මේ තුළ ඇති වෙන්නේ. එතකොට සත්තුන්ට රෙල්ඩ රෝගක ඇතිවීමේ හැකියාව අඩුයි. මැස්සෝ බෝවීම අඩුයි. පිරිසිදුකම ඊටාම හොඳ තත්ත්වයේ තියෙනවා. මේක අපේ ගොවිපල් වලත් ඇති කරනවා නම් සත්තුන්ගේ ලෙඩ රෝග අඩුව තියාගන්න පුළුවන්. ඉදිරියේදී මෙවැනි වැඩසටහන් මෙවැනි ගොවි මහත්තුරුන් තුළට ගොස් ඔබට සත්ත්ව පාලනය පිළිබඳ දැනීම ලබා දීමට ඇග්‍රිලින්ක් ආයතනය කටයුතු කරනවා. ඒ සමග රැඳෙන ලෙස ඔබට කාරුණික ඉල්ලා සිටිමින් අද ඔබෙන් සමුගන්න බොහොම ස්තුතියි. ආයුබෝවන්.